ආයිබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරන විශ්වවාහිනී නාලිකාවේ දී ස්පෝටිං ලයිව් වැඩසටහන සමග සම්බන්ධ වී සිටින සුවහසක් ක්‍රීඩාලෝලිය ඔබ සියලු දෙනාටම ඉතින් මේ 2026 නව වසරත් සමග අපි මේ සූදානම් වන්නේ ඔබට මේ වසරදී විශ්වවාහිනී නාලිකාව සහ ක්‍රීඩා විචාරක අශෝක සිල්වා මහතා සමග එකතු වෙලා නවතම ක්‍රීඩා තොරතුරු ඔබට ගෙනෙන්නට. ආයිබෝන් අශෝක මහත්මයා. ආයිබෝන්. හොඳයි අශෝක මහත්මයා අපි දන්නවා පසුගිය කාලයේ පසුගිය වසර 2025 වසර අවසාන වෙනකොට ලංකාව ස්වභාවික විපතකට මුහුණ දීලා ඉතාමත් අසීරු තත්වයකට පත්ව සිටි අවස්ථාවක අපි ඇත්තටම මාස කිහිපයක්ම අපි ක්‍රීඩා පිළිබඳව කතා කළෙත් නැහැ විශ්වවාහිනී නාලිකාවෙන්. ඒ නිසාවෙන්ම අපි හිතුවා ඔබත් සමග එකතු වෙලා අද පසුගිය වර්ෂයේ කොහොමද අපේ ලංකාවට මේ විශේෂයෙන්ම අපි කතා කරන්නේ ක්‍රිකට් ක්‍රීඩාව සම්බන්ධයෙන් අශෝක මහත්මයා කොහොමද අපේ ක්‍රිකට් ක්‍රීඩාවේ තත්වය පිළිබඳව අපි ඉස්සෙල්ලාම කතා කරමු මේ නව වසරට පිළිබඳව කතා කරන කලින්. ඔව් ඔබ කිව්වා වගේම අතවසෙම විශාල ව්‍යසනයකට අපි පත් වෙලා අපි වැඩසටහන් කරෙත් නෑ. නමුත් 2026 පළවෙනි වැඩසටහන වශයෙන් අපි ක්‍රීඩා වලින් හමු වෙන අවස්ථාව මේ අතවසෙම මොන දේ වුණත් ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවත් ඉදිරියට යනවා. මේ වෙනකොට ශ්‍රී ලංකාවට ක්‍රිකට් වසන්තය උදානවා කිව්වොත් මම නිවැරදි. මොකද දැන් මේ වෙනකොට 2019 වර්ල්ඩ් කප් එක මේ වෙනකොට පැවැත්වෙනවා නැමීබියාවේ. ශ්‍රී ලංකා කණ්ඩායම ඉතා හොඳින් ඉදිරියට යනවා. තරග දෙකක් ජයග්‍රහණය කරලා ඊළඟ වටේට සුසුකම් ලබා තිනවා. අපේ කණ්ඩායම තරඟ වදින්න තියෙනවා. තව ඕස්ට්‍රේලියානු කණ්ඩායම සමග එම තරඟ ජයග්‍රහණය කරන්න පුළුවන් වෙයි කියන තරමට ඒ under 19 අපේ ලාබාල කණ්ඩායම ඉතා හොඳින් ක්‍රීඩා කරනවා. ඉතා හොඳ දක්ෂකම් පෙන්නනවා. මම හිතන්නේ ජපානය හා අයර්ලන්තයට සමග උන් ජයගත්තා. ඉතාම හොඳින් තරඟ වැදිලා මම හිතන්නේ ජපාන කණ්ඩායම ඉතාම හොඳ කණ්ඩායමක් මේ වෙනකොට. මොකද T20 තරඟාවලියේ දැන් රටවල් අලුතින් රටවල් බොහෝ රටවල් ප්‍රමාණයක් එකතු වෙලා තිනවා. ඉතින් ඒ සමගම අපිට තව එක් තරගයක් පමණයි ජයග්‍රහණය කරන්න තියෙන්නේ. මේ වෙනකොටත් අපි ඊළඟ වටේට සුසුකම් ලබලා ඉවරයි 19 පාල ලෝක කුසලානේදී. ඊළඟ වටේට යන්න පෙර ඕස්ට්‍රේලියානු කණ්ඩායම සමග තව එක් තරගයක් අතරතුර තියෙනවා. නමුත් මේ විශේෂයෙන්ම කිය යුතුයි ඕස්ට්‍රේලියානු කණ්ඩායම නියෝජනය කරනවා ශ්‍රී ලංකාවක සම්භාවයක් ඇති ශ්‍රී ලාංකික තරුණ ක්‍රීඩකයෝ දෙන්නෙක් නාදන් කුරේ සමග නිතිස් සැමුවෙල් කියලා. ඉතින් ඔවුන් දෙන්නම ඉතා හොඳින් දස්කම් දක්වනවා. ඒකත් ශ්‍රී ලාංකික වශයෙන් අපිට සතුට වෙන්න පුළුවන් කාරණයක්. ඒකම මේ වෙනකොට ශ්‍රී ලංකාවට පැමිණලා තිනවා එංගලන්ත කණ්ඩායම තරඟ 6කට සහභාගී වීමට. එක් දින තරඟ 3කට ඒ වගේම T20 විශේෂ තරඟ 3කට. ඉතින් හෙට අපේ පළවෙනි එක් දින තරඟය ආරම්භ වෙනවා ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී. ඉතින් මම හිතනවා දැන් ශ්‍රී ලංකා කණ්ඩායම බොහෝ පසුබෑම් වලට ලක් වුණා. ඒ වගේම ජයග්‍රහණත් ලබා ගත්තා. මම හිතන්නේ අවසන් කරපු පාකිස්තානයේ සමග T20 තරඟාවලියේදී එකට එකක් වශයෙන් සමතත්වයෙන් තරඟාවලිය ඉවර කරන්න ශ්‍රී ලංකාවට හැකි වුණා. නැවත වරක් T20 තරඟවල T20 කණ්ඩායම් නායකත්වය දසුන් සානකට හිමි වෙලා තියෙනවා. ඔබ දන්නවා. ඉතින් දසුන් සානක ඉතා හොඳින් ක්‍රීඩා කරා අපි ජයග්‍රහණය කරපු තරඟේ. අපි ප්‍රාර්ථනා කරමු වර්ල්ඩ් කප් එක අභියස ඉඳගෙන දසුන් සානකට ඉදිරියට යන්න ලැබෙවා කියලා. නමුත් හෙට එක් දින තරඟය පැවැත්වෙන එංගලන්තය සමග ඉතින් එක් දින තරඟයේ නායකත්වය තවමත් දසුන් සානක නෙමෙයි අපේ ක්‍රීඩා හිටපු නායකයන් තමයි හිවිලා තින්නේ. ඒ වුණත් මම හිතනවා මේ තරඟය ඉතා හොඳින් කළ යුතුයි මේ තරඟාවලිය. මොකද ලෝක කුසලානයට පෙර හොඳ පෙරහුරුවක් ලබා ගන්න තියෙන හොඳ දක්ෂ කණ්ඩායම එංගලන්ත කණ්ඩායම. ඉතින් ශ්‍රී ලංකාවට ඉතා හොඳ අවස්ථාවක් මේ තරඟාවලියට හොඳින් නිම කරගන්න.
ඒකම මම කියන්න ඕන හේෂානි ශ්‍රී ලංකා කණ්ඩායමට මම හිතන්නේ කණ්ඩායමේ ඉන්න ක්‍රීඩකයන්ටත් වඩා දැන් පුහුණුකරුවෝ ඉන්නවා ඒ විශාල ප්‍රමාණයක්. දැන් එංගලන්ත තරඟාවලියේදී ඉන්දියානු පුහුණුකරුවන් දෙන්නෙක් ලබාගෙන තියෙනවා ශ්‍රී ලංකාව පිටිකරණයට සහ පන්දු රැකීම යන අංශ දෙකට ඉතා දක්ෂ පුහුණුකරුවන් දෙදෙනෙක් ඉන්දියානු කණ්ඩායමේ හිටපු හොඳ සේවයක් කරපු පුහුණුකරුවන් දෙන්නෙක්. ඒකම ඔබ දන්නවා ලසිත් මාලිංග වේගපන්දු යවන්නෙක් වශයෙන් එක් කරගෙන තියෙනවා. ඉතින් ඊට පෙර නවසීලන්ත ක්‍රීඩකයෙක් දඟපන්දු යවන පුහුණුකරුවෙක් වශයෙන් නවසීලන්තයේ පුහුණුකරුවෙක් ලබාගත් දඟපන්දු පුහුණුකරුවෙක් වශයෙන් ඒ වගේම ප්‍රහාරාත්මක ප්‍රතිකරණය සඳහාත් අපි පුහුණුවක් ලබා ගත්තා. ඉතින් සනත් ජයසූරිය ඉන්නවා. මම හිතන්නේ පුහුණුකරුන් අපිට ඕනවටත් වඩා ඉන්නවා. විෂයාකාරයෙන් පුහුණු වීම සහ කළමනාකරණය තමයි ඔවුන්ගෙන් යම් දෙයක් දක්ෂතාවෙන් ඔවුන්ගේ පුහුණුව ලබාගෙන ශ්‍රී ලංකේ ක්‍රීඩාලෝලින් වෙනුවෙන් ඉතා හොඳ තරඟකාරීත්වයක් පෙන්වීම තමයි වැදගත් වන්නේ. හොඳයි අශෝක මහත්මයා අපි දැන් මේ වර්තමානයේ පවතින තරඟ පිළිබඳව කතා කළා. දැන් ඉදිරියේදී මොන වගේ තරඟවලටද ශ්‍රී ලංකා කණ්ඩායමට මුහුණ දීමට විශේෂයෙන්ම අපේ ජාතික ක්‍රිකට් කණ්ඩායමට මුහුණ දීමට තිබෙන තරඟ? දැන් මම මුලින්ම කිව්වා වගේ දැන් 22 වෙනිදා පළවෙනි එක්දින තරඟය එංගලන්තයේ සමග පටන් ගන්නවා. ඊට පස්සේ 24 වෙනිදා දෙවන තරඟය 27 වෙනිදා තුන්වෙනි තරඟය. මේ තරඟ තුනම පැවැත්වෙන්නේ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ. ඉන්පසු 20 තරඟාවලියක් පැවැත්වුණු එංගලන්තය සමග ඒ තරඟ තුන පැවැත්වෙන්නේ පල්ලේකැලේ ක්‍රීඩාංගණයේදී. ඒක ජනවාරි 31 වෙනිදා තමයි පළවෙනි තරඟය පැවැත්වෙන්නේ. ඒ වගේම දෙවෙනි තරඟය පෙබරවාරි 2 වෙනිදා පැවැත්වෙනවා. පෙබරවාරි 4 වෙනිදා මම හිතන්නේ ශ්‍රී ලංකා නිදහස් දවසේ තුන්වෙනි තරඟය පැවැත්වෙනවා. මේ තරඟ තුන ඉතාම වැදගත්. ඒ වගේම මම කියන්න ඕන හේෂානි එක්දින තරඟවලට හා මේ 20 තරඟවලට කොහොමත් T20 කණ්ඩායමේ ක්‍රීඩකින් යෙදුවිය යුතුයි. මේ තරඟ දෙකටම පුළුවන් තරම් මම හිතන්නේ ලෝක කුසලානයට සහභාගී වෙන කණ්ඩායම් සහභාගී කරවීම තමයි ශ්‍රී ලංකා කණ්ඩායම කළ යුත්තේ. මොකද මේ හොඳම අවස්ථාවක් ක්‍රීඩකයන්ගේ දක්ෂකම් ඉදිරියට අරගෙන විශේෂයෙන්ම ලෝක කුසලානයට සූදානම් වීමට. තවත් මම කිව යුතු දෙයක් තියෙනවා. දැන් අපේ ක්‍රීඩකයන්ගේ ඉතාම හොඳින් දස්කම් දක්වපු වේගපන්දු යන්නේ තමයි දුෂ්මන්ත සමීර. දුෂ්මන්ත සමීර එක්දින තරඟාවලියේදී වියක ගන්නවලා තිනවා. ඒක හොඳ දෙයක්. මොකද දිගින් දිගටම ඔහු දස්කම් පෙන්වුවා. ඒ වගේම ඉතා විශාල තරඟ සංඛ්‍යාවක් පසුගිය කාලය පුරා ඔහු ක්‍රීඩා කරා. ඉතින් ඔහු මම හිතන්නේ දැන් 35 වෙනි වරට ආසන්න ක්‍රීඩකයෙක්. ඉතින් ඒ වගේ ක්‍රීඩකයෙක් ඉතා හොඳින් දස්කම් දක්වනකොට මේ ඕස්ට්‍රේලියාව සහ විශේෂයෙන්ම බටහිර රටවල් වල විශේෂයෙන්ම කරන දෙයක් තමයි ඔවුන්ට තරඟ විවේක ගන්නමින් ඔවුන්ගේ සේවය ලබා ගැනීම. මම හිතන්නේ ඉතා හොඳ දෙයක්. මම හිතනවා වනිදු හසරංගව පවා මේ එක්දින තරඟාවලින් විවේක ගන්නවා නම් හොඳයි. මොකද 20 ලෝක කුසලානයට මම හිතන්නේ කීප වරක් වනිදු හසරංගගේ පාදය ආබාධයක් නිසා ශ්‍රී ලංකාව වෙනුවෙන් ක්‍රීඩා කරන්න ලැබුණ නැහැ. ඉතින් එවැනි අවදානමක් නොගෙන ඔහුවත් විවේක ගන්නවා නම් හොඳයි. විශේෂයෙන් දැන් මේ ලෝක කුසලානයේ ශ්‍රී ලංකාවේ අපේ තරඟ පැවැත්වෙන නිසා අපිට හොඳ අවස්ථාවක් තියෙනවා තරඟාවලිය ඉදිරියට යන්න. ඉතින් කෙසේ වේද කියන්න බෑ. ඒ වගේම මේ ලෝක කුසලානය ගැන කතා කරොත් හේෂානි ලෝක කුසලානයේ මේ වෙනකොට ඉන්දියාව සහ බංග්ලාදේශයේ අර්බුදයක් ඇති කරගෙන තියෙනවා. ඔවුන්ගේ ක්‍රීඩකයෙක් IPL තරඟාවලින් ඉවත් කිරීමෙන් පසු මේ අර්බුදය ඇති වුණේ. ඔවුන් කියනවා ආරක්ෂාව මදි නිසා ඔවුන්ට ඉන්දියාවට යන්න බෑ. ඔවුන් ශ්‍රී ලංකාවේ ඔවුන්ගේ තරඟ සංවිධානය කරන්න කියලා. ඉතින් ICC එක මේ තීරණයට එකඟ වෙලා නැහැ. මොකද ඔවුන්ට ගොඩාක් වෙනස්කම් කරන්න වෙනවා. ඉතින් බංග්ලාදේශයේ ඉල්ලනවා අපේ කණ්ඩායමේ ඉන්නවා 20 අපේ ගෲප් එකේ ඉන්නවා අයර්ලන්ත කණ්ඩායම. ඉතින් අයර්ලන්ත කණ්ඩායම වලට බංග්ලාදේශය ආදේශ ගන්න කියලා. එහෙම කරොත් ඒක අත් වශයෙන්ම අයර්ලන්තයට ශ්‍රී ලංකාවට ලොකු පාඩුවක් වෙනවා. මොකද අපේ කණ්ඩායමේ
අපිට බංගල්දේශය ඇතුල් කරගන්නවා කියන්නේ බංගල්දේශ සමග පසුගිය කාලේ ඉතා හොඳින් ක්‍රීඩා කරේ නැහැ ශානි ඔබ දන්නවා බංගල්දේශ ක්‍රීඩකයෝ ඉතා හොඳින් දස්කම් දක්වුවා පසුගිය සෑම තරගාවලියකදීම. ඉතින් අපිට ඉදිරියට යාමට එක් බාධාවක් වෙනවා යම් හේකින් බංගල්දේශ ශ්‍රී ලංකාව තරගාවලිය මුල් අවදියේම පරාජය කළොත්. ඉතින් ඒ වගේම ඒ දෙයම වෙනවා අයර්ලන්ත කණ්ඩායමටත් අයර්ලන්ත කණ්ඩායම නැගියන කණ්ඩායමක් ඔවුන්ව බංගල්දේශය ඉන්න කණ්ඩායමට ආදේශ කරොත් ඔවුන්ටත් ඉදිරියට යන්න තියෙන බාධක වැඩි වෙනවා. ඉතින් මම දන්නේ මේ අර්බුදය කෙසේ විසඳගනීද කියලා. තවත් රාගයක් තියෙනවා බංගල්දේශයට ICC එක උදව් කරන්නේ නැත්නම් පාකිස්තානයත් තරගාවලිය ඉවත් වෙනවා කියලා. ඉතින් මේ ගැටුම්කාරී පටන් ගන්නත් පෙර ඉතාම සංකීර්ණ ගැටුම් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. නමුත් මම හිතන්නේ තවමත් යම් තීරණයකට ICC එකවත් ඒ කණ්ඩායමවත් නිශ්චිත වශයෙන් ඇවිල්ලා තියෙනවා කියලා. කෙසේ වුණත් අපි බලාගෙන ඉමු. අපි ප්‍රාර්ථනා කරමු අපේ ශ්‍රී ලංකාවේ පැවැත්වෙන තරඟව මම හිතන්නේ ඔවුන් යොදාගත්තු විදිහටම කරනවා නම් ඒක ශ්‍රී ලංකාවට ලැබෙන හොඳ වාසියක්. ඒ වගේම ශ්‍රී ලංකාවේ පැවැත්වෙන තරඟ හා පැවැත්වෙන ස්ථාන සහ ශ්‍රී ලංකා කණ්ඩායම ගැන අපි මීට වඩා හොඳ විස්තරයක් අපේ අසන්නාම වෙනුවෙන් අරගෙන ඉදිරියේදී අපි ඒ විස්තරත් අරගෙන අපි සවිස්තරාත්මක විශේෂම ඉදිරි තරඟ පිළිබඳව අපි ක්‍රීඩා ලෝලීන් දැනුවත් කරමු. හොඳයි අශෝක මහත්මයා අපි ඇත්තටම මම හිතන්නේ ටික කලක නිහැඩියාවකින් පසුව තමයි නැවතත් මේ 2026 වසරේ ක්‍රීඩා ලෝලීන් සමග සම්බන්ධ වන්නේ. අත් වශයෙන්ම දැන් මට මතක් වෙනවා ඔබ කිව්වා වගේ ශ්‍රී ලංකාවට ඇතිවෙච්ච විශ්වසනෙන් ඉතා විශාල ආර්ථික ජීවිත සෑහෙන පාඩුවක් වුණත් අපි දැකපු හොඳ දේකුත් තියෙනවා හේෂානි. මම හිතන්නේ අපි රටක් වශයෙන් ශ්‍රී ලංකාවේ පමණ ශ්‍රී ලංකාවේ පිටත ඉන්න ක්‍රීඩකයෝ පිටත ඉන්න සෑම දැන් ශ්‍රී ලාංකිකයන් ඉතා හොඳින් එක්වෙච්ච අවස්ථාවක් අපිට බොහෝම කාලෙකින් දකින්න හම්බුනේ. උන් එකාවන්ව එකතු වෙලා මේ ව්‍යසනයෙන් සෑහෙන්න ගොඩ එන්න කටයුතු කළා. ඉතාමත් හොඳ දෙයක් හැටියට අපිට දකින්න පුළුවන් දෙයක්. හොඳයි අශෝක මහත්මයා විශේෂයෙන්ම අපි ස්පෝටිං ලයිව් වැඩසටහන හරහා විශ්වවාහිනී නාලිකාවෙන් අපි විශේෂයෙන්ම අපේ ශ්‍රී ලාංකික ක්‍රිකට් කණ්ඩායම හෝ අනෙකුත් ක්‍රීඩා කණ්ඩායම් සඳහා මේ වර්ෂයේදී ඔවුන් මුහුණ දෙන්නට සිටින සියලුම තරඟ සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ තරඟ වලින් ජයග්‍රහණය ලබන්නට ඇතැම් අවස්ථාවලදී අපි දන්නවා ජය පෙරදුම කියන්නේ සමසමව. නමුත් අපේ තරඟකාරීත්වය අපි පෙන්විය යුතුමයි. සෑම තරගයකදීම තරගයක් පරාජය වුණත් මේ අවස්ථාවේ ශ්‍රී ලාංකික ක්‍රීඩකයන්ටත් කළ හැකි ලොකු දෙයක් තමයි විඩාවටපත් අපේ ජනතාව පසුගිය අර්බුදවලින් ව්‍යසනයන්ගෙන් පත් ජනතාවට අස්වැසිල්ලක් ලබා දෙන්න ඔවුන්ගේ ජයග්‍රහණ ඇත්ත වශයෙන්ම ඉතාමත් ඉවහල් වෙයි කියලා අපි හිතනවා. ඉතින් ඔවුන්ට පුළුවන් තරම් අපේ ක්‍රීඩා පාලක මණ්ඩලය විසින් අවස්ථා ලබා දීලා තියෙනවා. පුහුණු කරුවෝ සෑම දෙයක්ම ලබා දීලා තියෙනවා. ඉතින් ඔවුන්ගේ දක්ෂතාවයන් පෙන්වන්න තමයි අවශ්‍ය වන්නේ. හොඳයි. එසේනම් අශෝක මහත්මයා අපි ස්තුතිවන්ත වෙනවා අද දවසේදී විශ්වවාහිනී නාලිකාවේදී ස්පෝටිං ලයිව් වැඩසටහන හරහා ක්‍රීඩා ලෝලීන්ව මේ ආකාරයෙන් ක්‍රීඩා තොරතුරු තුලින් දැනුවත් කිරීම සම්බන්ධයෙන්. එසේනම් අපි ඉදිරියේදීත් ඉදිරි සතිවලදීත් අපි අද කතා කරපු තරඟ පිළිබඳව ඒ වගේ නවතම තොරතුරු අරගෙන ඔබව හමුවන්නට බලාපොරොත්තු වෙනවා. එතෙක් ඔබ සියලු දෙනාටම සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා. අයිබෝවන් අශෝක මහත්මයා. අයිබෝවන්.